රුපියල් 70000ක පමණ විදුලි බිලක් නිසා හොරණ රෙමුණ වැලිකැටැල්ල විහාරස්ථානයේ විදුලිය පසුගියදා කපා දැමීමට විදුලිබල මණ්ඩලය පියවරගෙන තිබුණා. මෙවර එම විහාරස්ථානයේ විදුලිය කපා දමා තිබුණේ දෙවන වරටයි. විදුලි බිල ගෙවන්න මුදල් සොයා ගන්න වැලිකැටැල්ල ශ්‍රී පුණ්‍ය ශේෂ්ඨාරාම විහාරස්ථානයේ විහාරාධිපති හිමියන් ප්‍රමුඛ දායක සභාව ඊයේ පින්ඩපත චාරිකාවක්ද ආරම්භ කළා. විදුලි බිලට අවශ්‍ය මුදල පින්ඩපත චාරිකාවෙන් ලැබුණු බවයි විහාරාධිපති හිමියන් ප්‍රකාශ කළේ. ඒ අනුව ලැබුණු මුදල් වලින් වැලිකැටැල්ල විහාරස්ථානයේ විදුලි බිල ගෙවා දැමීමට පියවර ගෙන තිබුණා. අපේ පොඩි හාමුදුරුවෝත් එක්ක අපිට මහා පාරට බයින්න සිද්ධ වුණා. ඒ අනුව අපි දායක දායකා විදේශගතව සිටින අපේ දායක පවුල්වල පින්තුන් පවා තාමත්ම සානුකම්පිතව මේ පිළිබඳව ක්‍රියා කරන්නට යෙදුණා. ඉතින් ඒ වෙනුවෙන් අපිට සියත මාධ්‍ය ආයතනය විශේෂයෙන්ම අපි ස්තුති කරනවා මේ අවස්ථාවේදී අපිට දක්වන ලද සැලකිල්ල පිළිබඳව. මේ සියලුම දායක දායකවන් ඇතුළු ප්‍රදේශවාසී සියලුම ජනතාවට අපි විශේෂයෙන් පුණ්‍යානුමෝදනා කරනවා. මේ සියලු විදුලි බිල් අද අපිට පියවා ගැනීම සඳහා අද දැන් අපි මේ හොරණ විදුලි බල මණ්ඩලයට පැමිණුණා. මේ සියලු විදුලි බිල පියවීමට ක්‍රියා කරනවා. රජයෙන් අපි ඉල්ලා සිටිනවා විහාරස්ථානවලට ලබා දීපු තිබුවේ සහනය නැවත ලබා දීම ක්‍රියා කරන්න කියලා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.